නදුරට ආපසු කුමරුට මහරජතුමා කරලා කතා අදරින් පවසන්න වුණා මේ විදියට හොඳට හිතා. බාල සොයුරන් සමගින් තුල්ල පදුම පුතුමනරන් කෝල නැතුව ඔබ සැම දෙනා යන්නට ඕනය නුවරින්. යම් දිනයක මා මළ පසු ඇවිදින් රජකම් කරන්න පින්බර කුමරුන් සත් දෙනා කුමාරියන් සමග යන්න. සැකයක් ඇති වුණා මහරජතුමාට. නං වහම චුල්ලපදුම කුමාරයාවත් අනිත් කුමාරවරුන්වත් රටින් පිටවහල් කරන්න ඕනේ. කතා කළා. පුත්වරුනි, වහම ඔබේ කුමාරියන් සමග නුවරින් පිටත් වෙන්න. මා මළ දවසක ඇවිත් නැවත රටේ පාලනය බාර ගන්න. මිය රජතුමාගේ වචනයට අවනත වුණ මේ කුමාරවරු හත්.